අපි අද මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ pick up the pieces කියන idiom එකේ තේරුම මොකක්ද? මොන අවස්ථාවලද අපිට මේක භාවිතා කරන්න පුළුවන්? ඒ වගේම වාක්‍යවල භාවිතා කරාම කොහොමද මේ වාක්‍යවල තේරුම වෙනස් වෙන්නේ? ඔන්න ඔය කාරණා සම්බන්ධයෙන් තමයි මේ පාඩම හරහා කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි පාඩමට යමු. අපි හැමදාම වගේ idioms වල අපි තේරුම හොයාගන්නේ ඒවා වාක්‍යවල භාවිතා කරලා බලමු අදත් මේ වාක්‍යවල භාවිතා කරලා මේ pick up the pieces කියන idiom එකේ තේරුම මොකද්ද මොන අවස්ථාවකද අපිට මේක භාවිතා කරන්න පුළුවන් කියලා. පළවෙනි වාක්‍යය. After the flood it took us some time to pick up the pieces. හරි. After the flood කියලා කිව්වොත් එම ගම් වතුරෙන් පස්සේ after the flood it took us some time අපිට යම් වෙලාවක් ගියා to pick up the pieces යලි සාමාන්‍ය තත්ත්වයටපත් වෙන්න. යලි සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා කියන එක තමයි ඔය pick up the pieces කියන idiom එකේ තේරුම. යලි සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා කියන එක. හරි. After the flood ගම් වතුරෙන් පස්සේ it took us some time to pick up the pieces. යලි සාමාන්‍ය තත්ත්වයටපත් වෙන අපි කලින් ජීවත් වෙන විදියක් තියෙනනේ. අන්න ඒ විදියට ආපහු අපිට ජීවත් වෙන්න ඒ විදිහට අපි ආපහු ජීවත් වෙන්න කියන එක තමයි ඔය pick up the pieces කියලා කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය යලි යථා තත්ත්වයටපත් වෙනවා. සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා. අන්න ඒ මීනින් එක තමයි මෙන්න මේ pick up the pieces කියන idiom එකේ තියෙන්නේ. අපි බලමු මේකේ තවත් උදාහරණයක්. After the accident අනතුරෙන් පස්සේ after the accident it took months for the community to pick up the pieces and rebuild what was lost. හරි. අනතුරෙන් පස්සේ it took months මාස ගාණක් ගියා. it took months කියන එකෙන් මම අදහස් කරන්නේ මාස ගාණක් ගියා කියන එක. it took months for the community ඒ සමාජයට for the community to pick up the pieces යලි යථා තත්ත්වයටපත් වෙන. කියන්නේ යලි සාමාන්‍ය ජීවිත තත්ත්වයටපත් වෙන්න මාස ගාණක් ගිහිලා තිනා අනතුරෙන් පස්සේ. and rebuild what was lost. යලි ගොඩනගනවා rebuild කියලා අපි අදහස් කරන්නේ යමක් යලි ගොඩනගනවා කියන එක තමයි ඒකේ තේරුම. rebuild what was lost. නැති වුණු දේ යලි ගොඩනගනවා කියන එක තමයි මෙතන මේ අදහස වෙන්නේ. අපි බලමු මේකේ තවත් වාක්‍යයක්. It's never easy to pick up the pieces of a broken friendship. But time often helps heal the wounds. හරි. මේක ලස්සන වාක්‍යයක්. It's never easy to pick up the pieces. කවදාකවත් ලේසි නැහැ යථා තත්ත්වයට යලිපත් කරන්න of a broken friendship. යම් කිසි යාළුකමක් කැඩුණාට පස්සේ ඒක ආය අර කලින් තිබුණු තත්ත්වයටපත් කරන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක සැබෑ ජීවිතයේ අත්දැකීම් වලින් ඔකට හොඟක් අයට ඒක තේරලා තියෙ යාළුකමක් හොඳට තිබුණු යාළුකමක් යම් කිසි හේතුවක් නිසා පළුදු වුණොත් එම ආපහු අර කලින් තිබුණු තත්ත්වයට ඒකපත් කර ගැනීම ලේසි වෙන්නේ නැහැ. ඒතර මෙතන අදහස් කරන්නේ pick up the pieces කියන එකෙන් මෙතන අදහස් කරන්නේ ඒ අර කලින් තිබුණු තත්ත්වයට යලිපත් කර ගන්නවා කියන එක තමයි එතන අදහස වෙන්නේ. right? It's never easy to pick up the pieces of a broken friendship. But time often helps heal the wounds. හරි. කාලයෙන් සාමාන්‍යයෙන් උදව් කරනවා මේ වගේ තුවාල සනීප කර ගැනීම සඳහා. ඒ කියන්නේ ඒ නැතිවෙච්ච යාළුකම ආපහු ඇති කර ගැනීම සඳහා කාලය තමයි උදව් වෙන්නේ. මෙතන මේ heal කියන වචනේ තේරුම වෙන්නේ යම්කිසි අසනීපයක් සනීප කර ගන්න අපි කියන heal කියන වචනේ භාවිතා කරනවා. wounds කියලා කියන්නේ තුවාල. right? ඒතර මේ යාළුකම නැතිවීමෙන් ඇතිවෙච්ච තුවාල නැත්නම් ඒ යාළුකම නැතිවීම කියන එක. right? ආපහු අර පරණ යාළුකම තත්ත්වයටපත් කරගන්න කාලය තමයි උදව් කරන්නේ. ඒතර මෙතන මේ pick up the pieces කියන එකෙන් මෙතන අදහස් කරන්නේ අර කලින් තිබුණු තත්ත්වයට යලිපත් වෙනවා කියන එක. කලින් තිබුණු යාළුකමේ තත්ත්වයට යලිපත් වෙනවා කියන එක තමයි මේ pick up the pieces කියන idiom එකේ තේරුම වෙන්නේ. අපි බලමු මේකේ තවත් වාක්‍යයක්. Despite the setback. despite කියන වචන අපි භාවිතා කරන්නේ යමක් තිබියදීත් කියලා කියන අවශ්‍යයි නම් ඒ අවස්ථාව සඳහා අපි despite කියන වචනේ භාවිතා කරනවා. despite the setback. setback කියලා කියන්නේ යම්කිසි පසුබෑමක්. setback කියන වචනේ තේරුම වෙන්නේ යම්කිසි පසුබෑමක් කියන එක. යම්කිසි පසුබෑමක් තිබියදීත් despite the setback the team managed to pick up the pieces and deliver an outstanding performance in the competition. හරි. පසුබෑම් තිබියදී
කණ්ඩායමට හැකියාව ලැබුණා. manage කියන්නේ උන් කොහොම හරි එක උත්සාහ කරලා කරගත්තා කියන එක. The team managed to pick up the pieces. අර කලින් තිබුණු තත්ත්වයට යලිපත් වීමට උන්ට පුළුවන් වුණා and deliver an outstanding performance in the competition. තරඟාවලියේදී තාමත් අතිවිශිෂ්ට performance එකක්. performance එක කියන්නේ මොකක්ද කියන්නේ? ප්‍රතිඵලයක් කියන එක. right? හොඳ ප්‍රතිඵලයක්. තරංගයක හොඳ ප්‍රතිඵලයක් ලබා දීමට ඔවුන්ට හැකියාව ලැබුණා. ඒතර මේ මුලින්ම පසුබෑම් ටිකක් තිබුණා despite the setback. පසුබෑම තිබියදී හරි ආපහු තමන්ගේ සුපුරුදු ක්‍රීඩා විලාසයට පැමිණලා ඔවුන්ට පුළුවන් වුණා ඊටමත් විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගන්න. ඒතර ආපහු අර කලින් තිබුණු තත්ත්වයටපත් වුණා කියන එක තමයි මේ pick up the pieces කියන idiom එකේ තේරුම වෙන්නේ. එතකොට මේ pick up the pieces කියන idiom එක අපිට use කරන්න පුළුවන්. මොකක් හරි අපිට කියන්න අවශ්‍යයි නම් යලි කලින් තිබුණු තත්ත්වයටපත් වෙනවා කියන අදහස අපිට දෙන්න ඕන. ඒ අවස්ථාව සඳහා මෙන්න මේ pick up the pieces කියන idiom එක භාවිත කරන්න පුළුවන්. එහෙනම් මෙවැනිම තවත් පාඩමකින් ඔබ හමුවනතුරු මම ඔබෙන් සමු ගන්නවා. Bye for now.